සුබ දවසක් හැමෝටම. අද අපි සාකච්ඡා කරන්න යන්නේ 1972 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ව්‍යවස්ථාදායකය පිළිබඳ. මුලින්ම මම 1972 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පිළිබඳව සරල අවබෝධයක් ඔබ වෙත ලබා දෙනවා. ඒ අනුව 1970 බලයට පත් සිරිමාවෝ රත්පත්තේ බණ්ඩාරනායක ඇතුළු පිරිස විසින් තමයි මෙම 1972 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ක්‍රියාත්මක කරන්නේ. නමුත් මෙම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සකස් කරන ලබන්නේ නීති විශාරද කොල්වින් ආර්.ද සිල්වා, ආචාර්ය එන්.එම්. පෙරේරා, එවකට කතානායක ධූරය දරන ලද ස්ටැන්ලි පෙරේරා විසින්. කෙසේ වෙතත් 1972 මැයි 22 වනදා සිට ක්‍රියාත්මක වන ලද මෙම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ පරිච්ඡේද 16ක් හා වගන්ති 134කින් සමන්විත ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් වෙනවා. අපි ඊළඟට ව්‍යවස්ථාදායකය පිළිබඳව විමසා බලමු. 1972 ආණ්ඩුක්‍රමයේ ව්‍යවස්ථාදායකය පිළිබඳව 7 වන පරිච්ඡේදයේ සිට 9 වන පරිච්ඡේදයේ දක්වා විධිවිධාන දක්වනවා. එනෝ 1972 ආණ්ඩුක්‍රමයේ ව්‍යවස්ථාදායකයව නීති සම්පාදිත ආයතනයේ නම ජාතික රාජ්‍ය සභාව. මේ සමාජිකයෝ 168ක් දක්නට ලැබෙනවා. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ කිසිදු තැනක මේ සමාජික සංඛ්‍යාව පිළිබඳව සඳහන් කරන්නේ නැහැ. නමුත් 77 වන ව්‍යවස්ථාව තුළ සඳහන් වන්නේ මැතිවරණ කොට්ටාස සීමා නිර්ණය කිරීමේ කොමිෂන් සභාවක් පත් කරගන්නා ලෙස. එය අපි කෙටියෙන් මතක තබා ගත්තොත් එහෙම ඕනනම් මෑකෝසීනී කෝස මැතිවරණ කොට්ටාස සීමා නිර්ණය කිරීමේ කොමිෂන් සභාව. ඒ විතරක් නෙවෙයි 78 වන ව්‍යවස්ථාව තුළ සඳහන් කරන්නේ භූමිය සහ ජනග්‍රහණය මත ආසන බෙදෙන ලෙස. ඒ අනුව භූමියෙන් වර්ග සතුම් 1000කට එක් ආසනයක් සහ ජනග්‍රහණයෙන් 75000කට එක් ආසනයක් ලෙස ආසන බෙදෙන ලෙස සඳහන් කරනවා. මෙහිදී භූමිය සහ ජනග්‍රහණය මත ආසන බෙදූ විට කේවල මන්ත්‍රී ඡන්ද කොට්ටාස 154ක් සහ බහු මන්ත්‍රී ඡන්ද කොට්ටාස 6ක් දක්නට ලැබෙනවා. ඒ අනුව කේවල මන්ත්‍රී ඡන්ද කොට්ටාස යනු එක් ආසනයකින් එක් මන්ත්‍රීවරයෙක් තෝරා ගන්නා වූ ඡන්ද කොට්ටාස වන අතර බහු මන්ත්‍රී ඡන්ද කොට්ටාස වලින් එක් ආසනයකින් එක් මන්ත්‍රීවරයෙකුට වැඩි පිරිසක් තෝරා ගන්න ලබනවා. මෙලෙස ඇති කරන ලද බහු මන්ත්‍රී ඡන්ද කොට්ටාස වලින් සමාජිකයන් 14 දෙනෙක් පත් කරගත් අතර මුළු සමාජිකයන් 168ක් දක්නට ලැබෙනවා. නිල කාලයේ වසර 6ක් වන අතර මුලසුන ඔබ වන ලද්දේ කතානායකවරයා විසින්. මේ විශේෂ ලක්ෂණ 3ක් හඳුනා ගන්න පුළුවන්. පළවෙනි කාරණාව තමයි අවසන් අනුමැතිය කතානායකවරයෙක් අතවීම. දෙවෙනි කාරණාව තමයි මේ ඒකමාණ්ඩලික ව්‍යවස්ථාදායක සභාවක් වීම. තුන්වෙනි කාරණාව තමයි මෙහි ඝන පූර්ණය සමාජිකයන් 20ක් වීම. ඊළඟට මෙහි බලතල පිළිබඳව සාකච්ඡා කිරීමේදී නීති සම්පාදිත බලතල කෙරෙහි අපි අවධානය යොමු කරමු. ඒ අනුව මුදල් 50 සහ අනිකුත් ඕනෑම පනතක් සකස් කිරීමට, සම්මත කිරීමට, සංශෝධනය කිරීමට, ප්‍රමාද කිරීමට සහ ප්‍රතික්ෂේප කිරීමට පූර්ණ බලතල ජාතික රාජ්‍ය සභාවට හිමි වෙනවා. ඒ විතරකුත් නෙවෙයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 48 වන ව්‍යවස්ථාවට අනුව අතීතයට බලපාන නීති උවද සම්පාදනය කිරීමේ බලයක් හිමි වෙනවා. විධායකයේ පාලනය කිරීමේ බලතල පිළිබඳව සාකච්ඡා කිරීමේදී මෙහි විධායකයේ ද්විත්ව ස්වභාවයක් දක්නට ලැබෙනවා. ඒ අනුව නාමික විධායකයේ ජනාධිපතිවරයෙක් සහ සප්තිය විධායකයේ හෙවත් දේශපාලන විධායකයේ අගමැතිවරයෙක් ලෙස. ඒ අනුව නාමික විධායකයේ සිටින ජනාධිපතිවරයා ඉවත් කළ හැකි ක්‍රියාමාර්ග ගැන සාකච්ඡා කරන විට මේට වෙනමම අනන්‍ය වුණු ක්‍රියාමාර්ගයක් අපිට හඳුනා ගන්න පුළුවන්. ඒ අනුව ජාතික රාජ්‍ය සභාවේ දෙකෙන් එකකින් සම්මත කොටගෙන ලබන චෝදනාවක් නැවත ජාතික රාජ්‍ය සභාවේ 3න් 2කින් සම්මත විය යුතුයි. නමුත් අගමැතිය තුළ කැබිනට් මණ්ඩලය ඉවත් කිරීම පිළිබඳව සාකච්ඡා කරන විට මොවුන් ව්‍යවස්ථාදායකයෙන් ඵලය ලබා විධායකයට සකස් වන නිසා විධායකයේ පෙරලා ව්‍යවස්ථාදායකයට සාමූහිකව වගකිය යුතුයි. එසේ නොවන්නේ නම් පනප් පරාජය, අයබෑ පරාජය, රාජාසන කතාව පෙරදීම, විශ්වාස භංග යෝජනා සම්මතය සහ විවේචනය ජනකාරණා වශයෙන් පාලනය කිරීමේ බලයක් ව්‍යවස්ථාදායක සභාවට හිමි වෙනවා. අධිකරණ බලතල ගැන සාකච්ඡා කරන විට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 47 වන ව්‍යවස්ථාව තුළ සඳහන් වන්නේ ජාතික රාජ්‍ය සභාව විසින් සකස් කරන ලද පනත් පිළිබඳව කිසිදු අධිකරණයකට විභාග කළ නොහැකි බව. නමුත් ඒ සඳහා වෙනමම අධිකරණයක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 54 එක ව්‍යවස්ථාවට අනුව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා අධිකරණය යනුවෙන් සම්පාදනය කරනවා. කෙසේ වෙතත් පොදුවේ බලන විට මෙම ව්‍යවස්ථාදායක සභාව 1947 සෝල්බරි ආණ්ඩුක්‍රමයේ ව්‍යවස්ථාවකට වඩා උත්තරීතර ආයතනයක් වුණු බව අපට හඳුනා ගන්න පුළුවන්. සෝල්බරි ආණ්ඩුක්‍රමයට වඩා උත්තරීතර කිරීමට මෙහි ප්‍රධානතම අරමුණක් වූයේ ශ්‍රී ලංකාව ලබාගත් නිදහස තහවුරු කර ගැනීම. ඒ සඳහා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ වගන්ති ගණනාවකින් ව්‍යවස්ථාදායකයේ උත්තරීතරභාවය ආරක්ෂා කරනවා. ඒ අනුව 1972 ආණ්ඩුක්‍රමයේ පළමුවන ව්‍යවස්ථාව තුළ සඳහන් වන්නේ ශ්‍රී ලංකාව ස්වෛරී ස්වාධීන සමූහ ආණ්ඩුවක් බව. දෙවන
තුන්වන ව්‍යවස්ථාව තුළ සඳහන් වන්නේ ශ්‍රී ලංකාව ඒකීය රාජ්‍යයක් බව. 3 සහ 4 ව්‍යවස්ථාවන් තුළ සඳහන් වන්නේ ශ්‍රී ලංකාවේ පරමාධිපත්‍ය බලය ජාතික රාජ්‍ය සභාව සතු වන බව. 6 වන පරිච්ඡේදයේ 18 එක ව්‍යවස්ථාව තුළ මූලික අයිතිවාසිකම් පරිච්ඡේදයක් සහ 6 වන පරිච්ඡේදයේ 84 එක ව්‍යවස්ථාව තුළින් මූල්‍ය පාලන බලයද ජාතික රාජ්‍ය සභාව සතු වෙනවා. නමුත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 45 වන ව්‍යවස්ථාව තුළ සඳහන් වන්නේ ජාතික රාජ්‍ය සභාවට හිමි බලතල අත්හැරීමට, අන්සතු කිරීමට හෝ පැහැරහැරීමට නොහැකි බව. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 44 වන ව්‍යවස්ථාව තුළ මේ උත්තරීතරම ආයතනය බවත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව වෙනස් කිරීම, පරිච්ඡින්න කිරීම හෝ සහ මුලින්ම වෙනස් කිරීමේ බලය ජාතික රාජ්‍ය සභාවට සතුවන බවත් මෙහිදී සඳහන් කරනවා. ඒ අනුව බලන විට 1972 ආණ්ඩුක්‍රමයේ ව්‍යවස්ථාදායකය 1972 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව මගින්ම ඉතා බලාත්මක කරන ලද උත්තරීතර ප්‍රබල බලයක් සහිත ව්‍යවස්ථාදායක සභාවක් යනුවෙන් අපට හඳුනා ගන්නට පුළුවන්. මෙවැනි වීඩියෝ දිනපතා නැරඹීමට අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් අයෙක්ට බලන්න ෂෙයා කරන්න.